ආයිබෝවන් කියලා ඔයාලා අදත් ඉවුම් පිහිම් YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට වෙනස්ම විදිහේ වීඩියෝ එකක් ගේන්න සූදානම් වෙන්නේ. මම අද වැඩ ඉවර වෙලා සුපර් මාකට් එකට ගියා. ඒ යනකොට මම දැක්ක මට ඉතාමත් අත්‍යවශ්‍ය වෙලා තිබුණු hot plate එකක් සේල් කරලා තියෙනවා 30% ඩිස්කවුන්ට් දාලා. ඊට පස්සේ මම ඒකින් එකක් ගත්තා. ජාතියේ නම තමයි ප්‍රින්සස්. අපි බලමු කොහොමද මේ hot plate එක ඇතුලේ වැඩ කරන්නේ කියලා. Shahin, please open the box. ඔව් මම මගේ පුතාට කිව්වා මගේ hot plate එකේ box එක open කරන්න කියලා. මොකද මම ටෙලිෆෝන් එක අල්ලගෙන ඉන්න නිසා එයා තමයි අද මට උදව් කරන්නේ. බලමු. මේ තමයි. ඕ ලස්සනට තියෙනවා වගේ. open bag also. ඇත්තටම මම මේ ප්‍රින්සස් වර්ගයේ මේ කරන්ට් එකේ උයන ලිපක් මගේ යාළුවෙක් ගාව තියෙනවා දැක්කා. ඒ වුණාට මම කවදාවත් පාවිච්චි කරලා නැහැ. මම ගෑස් තමයි පාවිච්චි කරලා තියෙන්නේ. මෙතන තියෙනවා on off කරන බටන් එක, ප්ලේට් එක, වයර් එක තියෙනවා. Shahin, show me instruction manual. මේ තමා මේ ලිප පාවිච්චි කරන්නේ කොහොමද කියන එක පිළිබඳව තියෙන ලිපි සහ පොත් පිංච. ඔයාලට පුළුවන් ඒක කියවලා බලලා ඒ ක්‍රමයට පාවිච්චි කරන්න. මම නම් ඒක පාවිච්චි කරන විදිය බලන්නේ නැහැ. මගේ දැනුම හැටියට මම පාවිච්චි කරන්නේ. ඔයාලත් ඉතින් කැමති විදිහකට පාවිච්චි කරලා බලන්න. ඇත්තටම ලොකු ගාණක් උනේ නැහැ. සාමාන්‍ය ලංකාවේ මුදලින් උනේ මට මේකට රුපියල් 2500ක් වගේ. රුපියල් 2500ක් වගේ තමයි උනේ. හරි එහෙමනම් ආපහු මම වීඩියෝ එකට එන්නම් කොහොමද මේක වැඩ කරන්නේ කියලා බලලා. මම දැන් මේ ලිප කරන්ට් එකට ජොයින්ට් කරා. බලමු අපි කොහොමද ලිප දැන් හරි මම ඔන් එකේ දැම්මා. මේකේ තියෙනවා ලෙවල් 1 2 3 4 5. ලෙවල් 5කට අපිට මේක අඩු වැඩි කරගන්න පුළුවනි. අපි බලමු පළවෙනි ලෙවල් එකට. ඔව් මම බැලුවා වතුර ලීටරයක් ලිපේ තියලා සාමාන්‍ය විනාඩි 8ක් වගේ ගියා උතුරන්න පටන් ගන්න. ඒ කියන්නේ හොඳ රසණයක් තියෙනවා. මම ලෙවල් 3 තමයි වතුර ටික උණු කරගත්තේ. 3 තියලා ටික වෙලාවක් ගිහලා 4ට මාරු කරගත්තා. කොහොමත් වැඩි හරියක් 3 තියලා තමයි උණු කරගත්තේ. කොහොම වුණත් ගොඩක් හොඳට මේ ලිප වැඩ කරනවා. ඉතින් ඔයාලා තවමත් ඉවුම් ප්‍රේම YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න කියලා ඉල්ලා සිටිනවා. එහෙමනම් අලුත් වීඩියෝ එකකින් ආපහු මුණ ගැසෙන තුරු හැමෝම පරිස්සමින් ඉන්න. නිරෝගීමත් දවසකට සුබ පතනවා. ආයුබෝවන්.